Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදිනම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලිප්පේ ගොඩක් පහසුවෙන් අලපාන් එකක් හදාගන්න විදිහ. ඉතින් අපිට මේ අලපාන් එක ගෙදර තියෙන අඩුම අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් ගොඩක් පහසුවෙන් ගොඩක් රසට හදාගන්න පුළුවන්. ඒ වගේම මේක මේ දවස්වල ගොඩක් දිනෙකට ගොඩක් වැදගත් වෙයි. ඒ නිසා බලමු ගොඩක් පහසුවෙන් රසට අලපාන් එකක් ලිපේ හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම යන්නේ අපි පාන් එකේ ෆිලින් එක හදාගන්න. ඒකට මේ වගේ භාජනයක් ලිපෙන් තියලා පොල් තෙල් තේ හැඳි දෙකක් වගේ එකතු කරනවා. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ මම අබ තේ හැඳි කාලක් වගේ එකට එකතු කරනවා. ඊළඟට මම මෙතන අරගෙන තියනවා හීනිය ලියාගත්ත ලුණු ගෙඩි භාගයක්, එනසල්, කරාබුණටි කුරුඳු පොතු, රම්පේ, කරපිංචා සහ අමු මිරිස්. අබ ටික තෙලේ හොඳින් පිපුරාට පස්සේ රම්පේ, කරපිංචා, කුරුඳු පොතු, එනසල් ඒ ටික එකතු කරනවා. දැන් මේ ටිකත් හොඳ සුවඳක් එනකම් බැදෙන්න ඉඩ හරින්න ඕනේ. ඊළඟට මම අමු මිරිස් ටික සහ ලුණු ටික එකතු කරනවා. එකතු කරලා ඒ ටිකත් හොඳින් ටෙම්පරාදු වෙන්න ඉඩ හරිනවා මේ විදිහට. ඉතින් ඔයා මගෙත් එක්ක දිගටම රැඳලා ඉන්න කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. ඒ වගේම ඊළඟින්ම තියෙන පුංචි bell icon එක click කරොත් මේ වගේ අලුත් වැදගත් videos miss නොවී නරඹන්න පුළුවන්. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා හීනෙට කපාගත්ත අල ග්‍රෑම් 250ක්. මම දැන් ඒකේ වතුර පෙරලා අල එක ටෙම්පරාදුවට එකතු කරනවා. අල කපලා වතුර එක දාලා තිබ්බහම කහට පිපෙන්නේ නැතුව ගොඩක් වෙලා තියාගන්න පුළුවන් අපිට. අල ටික ටෙම්පරාදුවත් එක්ක හොඳින් මිශ්‍ර කරලා ඊළඟට කෑලි මිරිස් තේ හැඳි දෙකක් වගේ එකතු කරනවා. ඒත් එකම කහකුරු තේ හැඳි කාලක්, මිරිස් කුරු තේ හැඳි භාගයක් එකතු කරනවා. ඊළඟට ඔයාගේ රසය අනුව ලුණු එකතු කරගන්න. ඊළඟට මම මේකට ගම් මිරිස් කුරු තේ හැඳි භාගයක් වගේ දාගන්නවා. එතකොට මේ කරි එක හොඳ සැරට තියෙනවා. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඊළඟට අල එක උඩින් වහලා අල ටික තැම්බෙනකන් අඩු ගින්දරේ උයා ගන්නවා. අන්න දැන් ඔයාලට පේන්නේ නැති අපි අල ටික හොඳින් තැම්බිලා තියෙන්නේ කියලා. ඊළඟට මම මේකට හීනේ ලියාගත්ත ලුණු කොරගස් දෙකක් වගේ එකතු කරනවා. දැන් මේ ටිකත් මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ විදිහ අල ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. ඒ නිසා මම හැන්දෙන් මේ වගේ හොඳින් කරි එක පොඩි කරගන්නවා. අවසානයේ මම කරි එකට දෙහිවිෂ තේ හැඳි එකක් වගේ එකතු කරලා හොඳින් මිශ්‍ර කරලා ලිපින් ඉවත් කරගන්නවා. ෆිලින් එක හදලා පැත්තකින් තියලා මම දැන් යන්නේ ඩෝ එක අනා ගන්න. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා ඊස්ට් තේ හැඳි 1 කාලක්. මම ඒක මේ වගේ ලොකු මික්සින් බෝල් එකකට දාගන්නවා. ඊළඟට සීනි තේ හැඳි දෙකක් පාවිච්චි කරනවා. ඒකත් ඊස්ට් එකට දාගන්නවා මේ විදිහට. ඊළඟට මද උණුසුම් වතුර මිලිලීටර් 150ක් අවශ්‍ය වෙනවා. මම එකෙන් චුට්ටක් ඉතිරි කරගෙන ඉතිරි වතුර ඔක්කොම ඊස්ට් එකට දාගන්නවා. දැන් සීනි සහ ඊස්ට් ටික මේ විදිහට හොඳින් වතුර එකත් එක්ක මිශ්‍ර කරගන්නවා. ඉතින් ආයෙත් මතක් කරනවා වතුර මද උණුසුම් වතුර වෙන්න ඕනේ. නැත්නම් ඊස්ට් ටික ඇක්ටිව් වෙන්නේ නැතුව යනවා. ඊළඟට ඊස්ට් මිශ්‍රණය මේ විදිහට උඩින් වල විනාඩි 5ක් විතර පිපෙන්න පැත්තකින් තියෙනවා. ඉතින් ඔයා පාවිච්චි කරපු ඊස්ට් එක හොඳ ඇක්ටිව් මට්ටමේ තියෙන අලුත් එකක් නම් මෙන්න මේ විදිහට පෙන උඩට පිපිලා තියෙන්න ඕනේ. මෙන්න මේ මට්ටම තියෙන්න ඕනේ අපි ඊගව ස්ටෙප් එකට යන්න. මොකද මේ වෙලාවේ ඔයගොල්ලෝ පාවිච්චි කරන ඊස්ට් එක ඇක්ටිව් නොවන මට්ටම එකක් නම් ඔයගොල්ලෝගේ පාන් පිටි සහ ඉතිරි අමුද්‍රව්‍ය ප්‍රමාණයත් අපත යනවා. දැන් මේකට පොල් තෙල් මේසඳි එකක් එකතු කරනවා. ඒත් එකම ලුණු තේ හැඳි භාගයකුත් එකතු කරලා මේ ටික හොඳින් මිශ්‍ර කරගන්නවා මේ විදිහට. ඊළඟට මම මෙතන පාන් පිටි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඒක දැන් ඊස්ට් එකට දාගන්නවා මේ විදිහට. දැන් මම පිටි එක මේ විදිහට හොඳින් අතින් අනා ගන්නවා. පිටි එක අනාගෙන යන අතරතුර මම ඉතිරි කරගත්ත වතුර ටිකත් මේ විදිහට එකතු කරලා අනා ගන්නවා. මෙතනදි වතුර ඔක්කොම එකපාර එකතු කරන්නේ නැතුව මම වගේ දෙවතාවකට එකතු කරගන්න. එතකොට පිටි එක නියම පදමට අනා ගන්න අපිට පුළුවන් වෙනවා. පිටි එක මේ විදිහට අනාගෙන යද්දී ඔයගොල්ලන්ට අතේ ඇරෙන්නේ නැති තරමක මෘදු ගතිය ඩෝ එකක් හම්බ වෙනවා. ඊළඟට මේ ඩෝ එක තවත් විනාඩි 10ක් වගේ හොඳින් නීට් කරන්න ඕනේ. ඩෝ එක විනාඩි 10ක් වගේ හොඳින් නීට් කරාට පස්සේ මෙන්න මේ වගේ හොඳ මෘදු ඩෝ එකක් බවට පත් වෙනවා. ඊළඟ ඩෝ එක මේ විදිහට බෝලයක් කරලා මික්සින් බෝල් එකටම දාලා පොල් තෙල් ටිකක් උඩින් දාලා උඩින් වහලා පැයක් පිපෙන්න තියෙනවා. පිටි එක අන්න පැත්තකින් තියලා පැයකින් වගේ පස්සේ වලට පේනවා ඇති අපේ ඩෝ එක දෙගුණයකටත් වඩා වැඩි වෙන්න පිපිලා තියෙනවා කියලා. ඊළඟට මම ඩෝ එක මේ විදිහට පල්ලෙහාට තද කරලා ඒකේ පිටලා තියෙන වාතය ඉවත් කරගන්නවා. ඊළඟට මම ඩෝ එක මේ විදිහට ලෑල්ලක් උඩින් දාලා ඒක මේ විදිහට හොඳින් තුනී කරගන්න රොටි එකක් වගේ වෙන්න. මේක ගොඩාක් තුනී කරන්න අවශ්‍ය නැහැ. මේ වගේ ටිකක් ඝනකමට තිබ්බට කමක් නැහැ. ඔයගොල්ලෝ රෝලින් පින් එකක් නැත්නම් මේ වගේ අතින් උනත් මේක තුනී කරගන්න පුළුවන්. මේ විදිහට තුනී කරගත්ත ඩෝ එකේ මැද්දට මම හදාගත්ත අල ෆිලින් එක දානවා මේ විදිහට. ඊළඟට මම කරන්නේ මේ රවුමට තියෙන ඩෝ එකේ කෙරවලවල් මෙන්න මේ විදිහට එකට එකතු කරමින් මේක රවුමක් වගේ හදා ගන්නවා.
මෙන්න මේ විදිහට හොඳින් එකතු කරමින් සීල් කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති. ඊළඟට මේ විදිහට පැතලි කරමින් හොඳින් තුනී කරගන්න. ඉතින් මම මේ පාන් එක පුච්ච ගන්න මේ වගේ සාස් පානක. ඒ නිසා ඒකට මේ වගේ ඔයිල් ටිකක් මුලින්ම ගා ගන්නවා. ඊළඟට හදාගත්ත පාන් එක මේ විදිහට සෝස් පෑන් එකේ තියාගන්නවා. ඉතින් මේ පාන් එක තුනී කරගන්න ඕනේ සෝස් පෑන් එකේ තරමට තමයි අපි. පාන් එක මේ වගේ අතින් හොඳින් හදාගෙන ඊළඟට උඩින් වහලා විනාඩි 10ක් පැත්තකින් තියෙනවා. විනාඩි 10කින් පස්සේ වලට පේනද පාන් එක තවත් ටිකක් පිපිලා තිනවා කියලා. ඊළඟට මම මේ විදිහට කිරි ටිකක් ආලේප කරලා මේක ලිපේ තියාගන්නවා මේ විදිහට. පාන් එක ලිපේ තියලා අඩු ගින්දරේ හොඳින් පුච්ච ගන්න ඕනේ අපි මේ විදිහට. ලිපේ ගින්දර ගන්න ගොඩක් ප්‍රවේශම් වෙන්න ගින්දර වැඩි වුණොත් අඩිය පිච්චෙන්න පුළුවන්. පාන් එක ලිපේ තියලා විනාඩි 7ක් යද්දී වලට පේනවා ඇති පාන් එක හොඳින් උඩට පිපිලාවිත් තිනවා කියලා. ඒ වගේම මේක ඇතුලෙන් දුමුරු පාට වෙන පිච්චිලා තිනවා මට පේනවා. ඒ වුණාට චුට්ටක් උඩින් අමුයි. ඒ නිසා මම කරන්නේ මේ වගේ වැක්ස් පේප් එකක් තියලා පාන් එක මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නවා. ඊළඟට අලපාන් එකේ උඩ පැත්තත් හොඳින් පිච්චෙන්න මෙන්න මේ විදිහට මම අලපාන් එක පෑන් එකට දාගන්නවා. ඊළඟට මම මේකත් උඩින් වහලා තවත් විනාඩි කිහිපයක් පුච්ච ගන්නවා. විනාඩි 5ක් වගේ යද්දි පාන් එකේ උඩ පැත්තත් හොඳින් පිච්චෙනවා. ඊළඟට මම මේ විදිහට ලිපින් ඉවත් කර ගන්නවා. දැන් අපිට ගොඩක් පහසුවෙන් පාන් එක මේ විදිහට පෑන් එකෙන් එළියට ගන්න පුළුවන්. ඔයාලට පේනද පාන් එකේ උඩ යට දෙපැත්තම ගොඩක් ලස්සනට හොඳින් පිච්චිලා තියෙන කියලා. ඒ වගේම ඔයාලට පේනද හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා කියලා. මම දැන් මේක කපලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේක ඇතුළත් ගොඩක් ලස්සනට තියෙනවා. ඒ වගේම තමයි මේක හරිම රසවත්. ඒ වගේම ඔයාලට තේරෙන්නේ නැති හරිම පහසුයි මේක හදන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ දවස්වල මේ රෙසිපි එක අනිවාර්යෙන් try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.